एक्सेल पाड़ा माला में अद वीडियो के मम कीला देन बलापरत्व इन्ने इफ फंक्शन एक कोहमद आपी योदा गान्नी कीला ऐसा दाम हमें तना बांड की पे आ कैथोलाट तलाती है ना लिस्ट का कारा गान्नवा मैं उदाहरण ही है ठीक है टा ममा शिपिंग अमाउंट का कैलकुलेट कराना बलापरत्व इन्ने वा इफ फंक्शन एक बाविता कर ला शिपिंग अमाउंट का कैलकुलेट कराना सूदा नाम में ने सब टोटल का बेस कर गेन वाला पेन वैदि सब टोटल के विविध अगियान तीन इधर सामान्य आप दान्नवा इता विशाल वटनाकमक तीन बांडाक शिप करा दिंग एक फ्री शिप करना වගේම ඉතා කුඩා අගයක් තියෙන බාණ්ඩයක් ship කරනවා නම් වෙනම shipping cost එකක් ඒකට add කරනවා. ඉතින් මේ විදිහට මම මේ ranges 4කට කඩලා මෙන්න මේ වගේ ප්‍රතිශත අගයක් shipping amount එක විදිහට add කරන්න බලාපොරොත්තු වෙනවා. උදාහරණයක් විදිහට රුපියල් 2000කට වඩා වැඩි වටිනාකමක් තියෙන බඩුවක් සඳහා shipping cost එකක් අය කරන්නේ නැහැ. ඒ වගේම 1000යි 2000යි අතර තියෙන බාණ්ඩ වලට 100ට 1ක් අය කරනවා. ඒ වගේම 500ත් 1000ත් අතර තියෙන බාණ්ඩ වලට 100ට 2කුත් 500ට වඩා අඩු බාණ්ඩ වලට 100ට 5කුත් වශයෙන් තමා shipping cost එක අය කළ යුත්තේ. ඉතින් කොහොමද අපි මේ calculation එක කරන්නේ? මෙතනදී එකවර මේ සියලුම දේවල් ටික test කරන්න කලින් අපි වෙන වෙනමම සමීකරණ ලියලා බලමු මේ shipping cost එක calculate කරගන්නේ කොහොමද කියලා. අපි හිතමු රුපියල් 2000ට වඩා වැඩි අගයක් තියෙන බාණ්ඩ වලට කිසිම මුදලක් shipping cost එක විදිහට අය කරන්නේ නැහැ. ඒ වගේම 2000ට වඩා බාණ්ඩ වල අගය අඩු වුණොත් ඒ සියලුම දේවල් වලට 100ට 1ක් අය කරනවා කියලා. එහෙම හිතලා අපි මෙතන සමීකරණය ලියමු. සියලුම සමීකරණ පටන් ගන්න ඕනේ සමාන ලකුණක් යොදලා. ඉන්පසුව if කියන වචනේ type කරගන්නවා. එවිට ඔයාලට පේනවා ඇති if යටතේ functions 4ක් list වෙලා තියෙනවා. මින් අවශ්‍ය function එක arrow keys භාවිත කරලා ඔයාලට select කරගන්න පුළුවන්. ඉන්පසුව ඒ function එක යොදා ගැනීම සඳහා tab key එක භාවිත කරන්න පුළුවන්. එවිට function එක සම්පූර්ණ කරගෙන මෙන්න මේ විදිහට වරහනකුත් විවෘත කරලා දෙනවා. මේ if function එකේ කොටස් 3යි. පළවෙනි එක තමයි logical test එක. ඉන්පසු මේ test ටෙකින් එන රිසල්ට් එක ට්‍රූ වුණොත් මොකක්ද අවුට්පුට් එක විදිහට දෙන්න ඕනේ. ඒ වගේම මේ ටෙස්ට් එකේ රිසල්ට් එක ෆේල් වුණොත් මොකක්ද වැලියු එකක් විදිහට අවුට්පුට් එකක් දෙන්නේ කියන එක. ඉතින් මෙතනදී මුලින් සබ් ටෝටල් එකේ අගය චෙක් කරලා බලන්න ඕනේ 2000ට වඩා වැඩිද කියලා. ඒ සඳහා මම සබ් ටෝටල් එකේ මේ පළවෙනි රෝ එකේ තියෙන මේ සෙල් එක මත ක්ලික් කරගෙන F11 සෙල් එකේ අගය චෙක් කරලා බලන්න ඕනේ 2000ට වඩා වැඩිද කියලා. F11 2000ට වැඩි හෝ සමාන විදිහට මම දානවා. මොකද 2000ත් ඇතුළත් වෙන නිසා මේ අගේ 2000ට වඩා වැඩි වුණොත් එහෙම shipping cost එක බිඳුවයි. ඒ වගේම මේ අගය 2000ට වඩා අඩු වුණොත් 100ට 1ක් shipping cost එක විදිහට අය කළ යුතුයි. මේ අගෙන් තමා 100ට 1ක් ගණනය කරන්නේ. 100ට 1 වැඩි කිරීම මෙන්න මේ අගය. දැන් කොටස් 3ම සම්පූර්ණයි. මම වරහන වහලා එන්ටර් කරගන්නවා. එවිට ඔයාලට පේනවා ඇති මේ 14449 75 කියන අගයට 100ට 1ක් කැල්කියුලේට් වෙලා තියෙනවා. ඒකට හේතුව තමයි මේ අගේ 2000ට වඩා අඩු අගයක් වීම. අපි මේ වගේම සමීකරණයක් මෙතන ලියලා බලමු. මේකෙදි ලියන්නේ මම 1000ට වඩා වැඩි හෝ සමාන වුණොත් 100ට 1ක් අය කරන්න, එහෙම නැති වුණොත් 100ට 2ක් අය කරන්න කියලා. සමානයි if logical test එක ලියනවා කලින් වගේම F11 වැඩි හෝ සමාන 1000යි කමාවක් දාලා අය විය යුත්තේ 100ට 1යි 1000ට වඩා වැඩි වුණොත් 100ට 1යි වැඩි කිරීම මේ අගය 1000ට වඩා අඩු වුණොත් මොකද්ද කරන්න ඕනේ 100ට 2ක් වෙන්න ඕනේ වැඩි කිරීම මේ අගේ වරහණක් විවෘත කරා එන්ටර් කරා එහෙනම් අපි ඊළඟ සමීකරණය ලියමු සමානයි if ටැබ් එක මම ප්‍රෙස් කරගෙන සමීකරණය ඇක්ටිව් කරගත්තා ඊට පස්සේ චෙක් කරනවා F11 කියන අගය වැඩි හෝ සමානයි 500 කමාවක් දැම්මා එහෙම වුණොත් කීයක් දාය කරන්නේ 100ට 2යි වැඩි කිරීම මේ අගය 500ට වඩා අඩු වුණොත් අපි 100ට 5ක් අය කරනවා F11 තියෙන අගයෙන් ඕක තමයි තුන්වෙනි එකේ සමීකරණය ඉතින් අවසාන අවස්ථාව සඳහා අපි සමීකරණයක් ලිවිය යුතු නැහැ ඒකට හේතුව තමයි මේ සමීකරණය තුලින්ම අවසාන අවස්ථාවත් නියෝජනය වෙන නිසා දැන් අපි බලමු මේ සමීකරණය මෙතනට අදාළ වෙන්නේ කොහොමද කියලා මම මෙතන සෙල් එකේ ප්‍රමාණය තරමක් විශාල කරගන්නවා සමීකරණය සම්පූර්ණයෙන්ම පේන පරිදි දැන් මට මෙතනට අවශ්‍ය කරන සමීකරණය මේ කොටස් 3කින් ලියලා තියෙන්නේ ඉතින් මේ කොටස් 3ම එකතු කරන්න අවශ්‍යයි ඉතින් එකතු කරන්න කලින් මම ඉස්සල්ලාම එක කොටසක් මේ විදිහට කොපි කරලා අරගන්නවා සම්පූර්ණයෙන්ම පසුව
एड्रेस बार के मे विधि पेस्ट करनाट मेन मेवागे समीकरण तीयनवा मेक एंट कलाट पास अलाट पेन मिथन दाहतराई सत पनहाट उत्तर अविल तीयन एक हेतु तमाइ मेक वेटई मिधुला तमाइ अविल मे उत्तरे वेटला है नव मिथन आसन दशम स्थान दिखकट वेटला तम टोर्ण पुलवा मेके दशम स्थान प्रमाण मिथन वेडिकर गिट अलट पेन मे उत्तर सामान उत्तर मिथन दबिन इट पास मेक पहालट अभी कॉपी कर भूम पहास मे स्थाने डबल क्लिक कर फील हैंडल तीन तेन एविट मेन मेवागे मे आय नोन स्थान सैम स्थान सब टोटल दिदाहट वा वेडी නමුත් මගේ සමීකරණයේ මීට වඩා සංකීර්ණ විය යුතුයි. ඒකට හේතුව තමයි මෙතනදී තියෙන්නේ එක කැටගරි එකක් විතරයි. 2000ට වැඩි සහ 2000ට අඩු කියන කොටස් දෙක විතරයි. මට අවශ්‍යයි 2000 සහ 1000 අතර ඉන්න කට්ටියවත් මේකට ඇතුළත් කරන්න. එහෙමනම් මම තවදුරටත් මේ සමීකරණය මොඩිෆයි කරනවා. ඒ සඳහා මම යොදාගන්නේ මෙන්න මේ කොටස. else කියන පාට් එක. එහෙම නැත්නම් අපි කියනවා false වුණොත් එන පාට් එක තමයි යොදාගන්නේ. මේ මෙතනින් මෙහා කොටසට කිසිම වෙනසක් කරන්නේ නැහැ. 2000ට වැඩි හෝ සමාන समीकरण මම කොපි කරගෙන ආපු කොටස පේස්ට් කරනවා. එවිට ඔයාලට පේනවා ඇති සමීකරණයක් තුල තවත් සමීකරණයක් ඇතුළත් කළා. දැන් එන්ටර් කරගත්තට පස්සේ ඔයාලට පේනවා මෙහි අගය කලින් වගේම වෙනස් නොවි පවතිනවා. හැබැයි අපි මේක පහලට කොපි කරගත්තොත් මෙන්න වෙනස් වෙලා තියෙනවා. ඔයාලට පේනවා ඇති කලින් 6යි ගානක් තිබ්බ අගය දැන් 13යි ගානක් වෙලා තියෙනවා. ඒකට හේතුව තමයි මේ අගය 1000ට වඩා අඩු වීම. 1000ට වඩා වැඩි වුණොත් 100ට 1යි අය වෙන්නේ. 1000ට වඩා අඩු වුණොත් समीकरण बटन प्रेस මෙතන තිබ්බ සමීකරණයේ මේ විදිහට ෆර්මියුලා භාගක තුලින් බලලා වරහන නැතුව මගේ සමීකරණය තුල තියෙන අනිත් සමීකරණයේ තුන්වෙනි පාට් එක ඒ කියන්නේ ෆෝල්ස් පාට් එක මේ විදිහට සිලෙක්ට් කරලා ඒක මකා ගන්නවා මකලා මේ ස්ථානයේ මම රයිට් ක්ලික් කරලා මේකේ පේස්ට් කරගන්නවා අපි අර තුන්වෙනි වට කොපි කරගෙන ආපු සමීකරණය දැන් මම එන්ටර් කරගන්නවා එතකොට ඔයාලට පේනවා ඇති කලින් අගය කිසිම විදිහකින් වෙනස් වුණේ නැහැ අපි බලමු එකක් පහලට කොපි කරලා දෙවෙනි අගයත් වෙනස් වෙන්නේ නැහැ මොකද හේතුව මේක 1000ට වඩා වැඩි එහෙමනම් 100ට 1යි අය වෙන්න ඕනේ මේක 1000ට අඩුයි සහ 500ට වඩා වැඩි ඒ නිසා 100ට 2ක් අය වෙන්න ඕනේ ඔන්න මේ අගේ වෙනස් විය යුතුයි 100ට 5ක් විදිහට වෙනස් වෙන්න ඕනේ මොකද හේතුව මෙතන රුපියල් 500ට වඩා අඩු අගයක් තියෙන නිසා අපි බලමු මේකත් පහලට කොපි කරගෙන පහලට පේනවා නේද දැන් මේ අගය 100ට 5ක් විදිහට වෙනස් වෙලා තියෙනවා. ඉතින් අපිට බොහොම පහසුවෙන් මේ ෆිල් හෑන්ඩල් එක මත ඩබල් ක්ලික් කරලා පහලට සමීකරණය කොපි කරගන්න පුළුවන්. ඉතින් දැන් චෙක් කරලා බැලුවොත් සෑම ස්ථානයකම අපි මේ ලිව්ව සමීකරණයේ ඇතුළත් වෙලා තියෙනවා. ඔයාලට පේනවා ඇති දැන් සමීකරණය ටිකක් සංකීර්ණව තමයි තියෙන්නේ. මේ if සමීකරණය තුල අවස්ථා 3කදී අපි ටෙස්ට් කරලා තියෙනවා. ඒ අවස්ථා 3ේ ටෙස්ට් එකෙන් අපි රිසල්ට් 4ක් අරගෙන තියෙනවා. 2000ට වඩා වැඩි වුණොත් ආය කරන්නේ නැහැ shipping cost එක. එවගේම 1000යි 2000යි අතර තිබ්බොත් 100ට 1ක් එවගේම 1000ට අඩු සහ 500ට වඩා වැඩි වුණොත් 100ට 1ක් 500ට වඩා අඩු වුණොත් එහෙම 100ට 5ක් ආදී වශයෙන් ඉතින් මතක තියාගන්න ඔයාලා මේ එක දිගට මේ වගේ සංකීර්ණ සමීකරණයක් ටයිප් කරනවට වඩා මේ සමීකරණයේ කොටස් කීපයකට කඩා ගන්න මේ වගේ ඒ කඩලා පසුව ඒ කොටස් ටික කම්බයින් කරන්න හැමතිස්සෙම ඔයාලගේ කම්බයින් වෙන කොටස ඇතුළත් විය යුත්තේ මම මෙන්න මෙතන මේ රතු පාටින් පෙන්නලා තියෙන ෆෝල්ස් කොටස සඳහා පමණයි. ඒ අනුව ඔයාලට පහසුවෙන්ම මේ වගේ සංකීර්ණ if function එකක් නිර්මාණය කිරීමට හැකියාව තියෙනවා. ඉතින් මම විශ්වාස කරනවා ඔයාලට මේ කොටස තේරෙන්නේ නැති කියලා. ඔයාලට මේ පිළිබඳව යම්කිසි ප්‍රශ්නයක් තියෙනවා නම් පහල තියෙන comment section එකේ ඇතුළත් කරන්න. ඒ වගේම ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් like එකක් දෙන්න. යාළුවන්ට ප්‍රයෝජනවත් වෙයි කියලා හිතෙනවා නම් share කරන්න. ඔයාලා තාමත් මගේ channel එක subscribe කරපු නැති කෙනෙක් නම්
පහලින් තියෙන රතු පාට subscribe button එක මත click කරලා channel එක subscribe කරලා තියාගන්න. මේ වගේ තවත් වීඩියෝකින් නැවත හමු වෙනතුරු ඔබ සැමට සුබ දවසක්.